අද අපි ආරම්භ කරනවා කටුනායක ජාත්‍යන්තර ගුවන් සේවා ස්ථානයේ සිට මාකුඹුර දක්වා විශේෂ ප්‍රවාහන සේවාවක්. ඒ අනුව මෙය ගමන් වාර අපි 19කින් සමන්විතව බස් රථ දැනට 3ක් අපි යොදවලා තියෙනවා බලපත්‍ර සහිත. මේ සඳහා අපේ ඉහළ සභාපතිතුමත් සාමාන්‍ය අධිකාරිතුමාගේ උපදෙස් පරිදි මෙම සේවාව ගුවන් සමාගමට එන මගී ජනතාව, විශේෂයෙන් සේවාවේ නියුතු ජනතාව සහ ගුවන් සමාගමට යන එන මගීන් ජනතාව හට මෙය විශාල සේවාවක් බවට පරිවර්තනය වෙනවා. විශේෂයෙන්ම මාකුඹුර කියන්නේ බහුවිධ මධ්‍යස්ථානයක්. ඒ අනුව කටුනායක සිට මාකුඹුර කියන බහුවිධ මධ්‍යස්ථානය කරා යන්න තියෙන පහසුම ගමන් මාර්ගයක් ලෙස තමයි මෙය අපි හඳුන්වා දෙන්නේ. එහිදී කටුනායක සිට අධිවේගී මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙලා අධිවේගී මාර්ගය ඔස්සේ විනාඩි 45ක වගේ කාල සීමාවක් ඇතුලේ අධිවේගී මාර්ගය ඇතුලේ කොට්ටාව පිවිසුමෙන් එළියට ඇවිල්ලා මාකුඹුර බහුවිධ මධ්‍යස්ථානයට ධාවනය කිරීමක් තමයි මෙහිදී සිදු වෙන්නේ.